ඔයත් පුංචි මුදලක් අතේ තියාගෙන ව්‍යාපාරයක් කරන්න හීන දකින කෙනෙක්ද? පාවහන් නිෂ්පාදනයේ පුංචියට පටන් අරගෙන මං වගේ ලොකු තැනකට අරගෙන යන්නේ කොහොමද කියලා මං කියලා දෙන්නම්. එන්න මාත් එක්ක. මේ තියෙන්නේ මං පුංචියට පටන් අරගෙන අද දැවැන්ත ව්‍යාපාරයක් විදියට කරගෙන යන සනඳ ස්ලිපර්ස් ආයතනයේ නිෂ්පාදනය කරන පාවහන්. මං අද ඔයාලට පෙන්වන්නම් ඔයාලා අතේ තියෙන පුංචි මුදලක් නම් ඒ මුදල වියදම් කරලා පුංචි මැෂින් එකක් අරගෙන කොහොමද මේ වගේ ලස්සනට සැණිප්පු හදන්නේ කියලා. 100% ශ්‍රී ලාංකීය නිෂ්පාදනයක් වන රුවන්වැලි සනඳ ස්ලිපර්ස් ආයතනය විසින් නිෂ්පාදනය කරපු මැෂින් ටිකක් මම ඔයාලට ගෙනල්ලා තියෙනවා බලන්න. මෙතන තියෙනවා නිවසේ පුංචියට පටන් ගන්න ස්වයං රැකියාවක් විදියට පළවෙනි මැෂින් එක. මේක මැනුවල් සෙනප්පු කපන මැෂින් එක. මේකට කෑලි 8ක් හම්බ වෙනවා 275,000 මේ මැෂින් එක. මම මේක ගැන ඔයාලට කියන්නම් ඉස්සෙල්ලාම සෙනප්පු හදලා පෙන්නන්න ඉස්සෙල්ලා මේ කපන මැෂින් එක. මේක මේ ලිවර් එක පාත් වෙලා කපන්න පුළුවන්. තනියම පුළුවන් මේක සෙනප්පු කපන්න පුළුවන්, ගෑනු කෙනෙකුට වැඩ කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් මේ මැෂින් එක එක්ක හම්බ වෙනවා මේ වගේ ග්‍රයින්ඩර් එකක්. මේ ග්‍රයින්ඩර් එක කරන්නේ අපි මේ සෙනප්පු යට පැත්ත රවුඳ කරගන්නවා. ඒ වගේම පැත්ත බෆ් කරගන්න මෙතන බෆින් එකක් හදලා තියෙනවා. ඒකෙන් මේ වගේ ෆිනිෂ් කරගෙන අපිට සෙනප්පු වල ලස්සනට හදා ගන්න පුළුවන්. පටි දානෙම දෙකක් වෙනවා. මම මේ වගේ කකුලෙන් පටි දාන එකකුයි ඒකම අතින් පටි දාන මැෂින් එකකුත් හම්බ වෙනවා. සෙනප්පු කපන අච්චු 20ක් හම්බ වෙනවා. ඒ වගේම එම්බොස් අච්චු 10ක් හම්බ වෙනවා. මතක තියාගන්න ඔයාලගේ නම ක්‍රියේට් කරගන්න ඕන නම් වෙළඳපොළට ඔයාගේ නමකින්ම ඔයා සෙනප්පු හදලා දෙන්න කැමති නම් ඒකට මම ඔයාගේ නම ගහපු මෝල්ඩ් එකක් හදලා දෙනවා. සෙනප්පු ඔයාගේ නම ගහලා වෙළඳපොළට දාන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තියෙනවා මෙතන අක්ෂ 4 මැෂින් එකක්. මේක කම්ප්‍රෙසර් එකකින් තමයි දුවන්නේ. මේ මැෂින් එක බොහොම හයිය මැෂින් එකක්. බලන්න ලංකාවේ පළවෙනි වතාවට තමයි මැෂින් ටු මැෂින් වොරන්ටි දෙන මැෂින් එකක් මම නිර්මාණය කරේ. මේව අපි පිටරටකින් ගෙනා වගේ ලස්සනට හදලා තියෙනවා. මේ තියෙනවා ඒකට හම්බ වෙන මේ ලක්ෂ හතර මැෂින් එකට හම්බ වෙන ප්‍රින්ටිං මැෂින් එක. එම්බොස් කරන්නත් පුළුවන්, ස්ටිකර් කරන්නත් පුළුවන්. ඉතින් ලක්ෂ හතර මැෂින් එක ගත්තත් 2.75 මැෂින් එක ගත්තත් මේ රවුටර් එක හම්බ වෙනවා. මේ පටි දානෙම දෙකක් හම්බ වෙනවා. කටර් එක 20 හම්බ වෙනවා. හරි අපි බලමු මේ මැනුවල් මැෂින් එකෙන් කොහොමද සෙනප්පුවක් කපාගන්නේ කියලා. මගෙන් නැතුව වෙන කොහෙන් හරි මැෂින් එකක් ගත්තත් කමක් නෑ. බලන්න මේ ඔයාලා මැෂින් එක ගන්න ගියපුවාම මෙහෙම මේ තනි අතින් මේ බලන්න මං අල්ලගෙන ඉන්න විදිය මෙහෙම තනි අතින් මේක මැෂින් එක පාත් කරනකොට මැෂින් එක දැනෙන්නේ නැති වෙන්න. ලොකු බරක් දාන්න නෑ. දැන් මේ අපි දැන් මං අතින් කපන මැෂින් එක පෙන්නුවා. මේ තියෙන අපේ නියුමැටික් යන්ත්‍රය. මේකෙදි ඒ වගේ ලිවර් නෑ. මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරපුවාම මේ ස්විච් එක ප්‍රෙස් කරපුවාම මේ සෙනප්පුව කැපෙනවා. ඉතින් බටන් දාන්න ඕනේ නෑ. මේක දවසට සෙනප්පු ජෝඩු 1000ක් 1500ක් හදා ගන්න පුළුවන්. මේකේ පුළුවන් වෙන්නේ ඔක්කොම එක එක කරන නිසා දවසට සෙනප්පු ජෝඩු 400ක් 500ක් හදා ගන්න පුළුවන් මැෂින් එකක් මේක. අපි බලමු දැන් ස්ටිකර් ප්‍රින්ට් එකක් කොහොමද මේ මැෂින් එකෙන් කරගන්නේ කියලා. සෙට් එකක් එක්ක හම්බ වෙනවට මේ වගේ එම්බොස් අච්චු 10ක්. ඒ එම්බොස් අච්චු 10 මෙහෙම තියලා ඉවරලා තමන්ට කැමති එක. අපි මේ වගේ අවන් එකක් කරනවා. ඉතින් මේ අවන් එකට තියලා වත් කරගත්තු සෙනප්පු අරගෙන මේ මැෂින් එකට තියලා අපිට පුළුවන් මේ තනියම ප්‍රෙස් කරගෙන ඉන්න පුළුවන්. අර වගේම තප්පර පහක් ප්‍රෙස් කරගෙන ඉන්න පුළුවන්. මේ වගේ ලස්සන මෝල්ඩ් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. හොඳයි අපි දැන් ඒ කපාගත්තු අඩිය ප්‍රින්ට් කරලා මේ වගේ ග්‍රයින්ඩර් එකක් මං කොහොමද ඔයාලට දෙනවා කියලා මේ ග්‍රයින්ඩර් එක මේ පැත්තෙන් පුළුවන් මේ වගේ රවුඳ කරගන්න. අනිත් පැත්තෙන් පුළුවන් මේක බෆින් කරලා ලස්සනට ෆිනිෂ් කරගන්න. ඊට පස්සේ අපි දැන් සූදානම් වෙන්නේ පටි දාන්න බලා ගන්න. මේ පටි දාන එක කකුලෙන් පටි දාන එක මං ඊට අමතරව අතින් දාන එකකුත් දෙනවා. මෙන්න මේ විදිහට තියලා මේ පටිය තියෙනවා වම දකුණ කියලා ඒක මතක තියාගන්න. මේක තියලා මේ පටිය පාර කරනවා. බලමු මේ සෙනප්පු වලට කොහොමද මලක් අල්ලගන්නේ කියලා. මේ මල් අපේ ආයතනයෙන් මිලදී ගන්නත් පුළුවන් නැත්නම් ගෙදරින් මල් හදන විදිය කියලා දැන් ඉතින් තප්පරෙන් ඇලෙනවා. බලන්න පුංචි වෙලාවක් යන ඉතින් ස්වයං රැකියාවක් විදියට තමන්ට සෙරෙප්පු හදන්න කැමැත්තෙන් ඉන්නවා නම් මේ වගේ ලස්සන සෙරෙප්පු, මේ ලේඩීස් සෙරෙප්පු, මේ බ්‍රෑන්ඩඩ් සෙරෙප්පු තියෙනවා, ජෙන්ට්ස් සෙරෙප්පු, මේ වගේ හොඳ මේ මැටීරියල්ස් ගන්න තැන් මම ඔයාලට කියලා දෙන්නම්. අපේ ආයතනයේ මැෂින් එකක් ගත්තාම බඩු ගන්න තැන් එක මම ලංකාව පුරාම තියෙන දේවල් ඔයාලා දැනුවත් කරනවා. ඉතින් හොඳ වගකීමක් තියෙන, අත්දැකීම් තියෙන, දැනුම තියෙන ආයතනයක් වන රුවන්වැල්ලේ අපේ සනිදු ස්ලිපර්ස් ආයතනයත් එක්ක එකතු වෙලා ජීවිතේ ගොඩ දාගන්න කියලා අපි ඔයාලට ආරාධනා කරනවා. එන්න ඇවිල්ලා බලන්න. මං හැමදාම කියන්නේ සෙරෙප්පු හදන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔයා මැෂින් බලන්න යන්න කම්මැලි වෙන්න එපා. ලංකාවේ තියෙන ඔය රූපවාහිනී ඇඩ්, ඒ වගේම YouTube, Facebook වල තියෙන ඒ ආයතන අධ්‍යයනය කරන්න, කරලා හැම තැනකම ගිහිල්ලා බලලා අන්තිමට එන්න මං ගාවට රුවන්වැලි සන්දේ ස්ලිපර්ස් ආයතනය තමයි මගේ ආයතනය. පුංචියට පටන් ගත්ත මගේ ව්‍යාපාරය අද දැවැන්ත ව්‍යාපාරයක් වෙලා තියෙනවා. රුවන්වැලි සන්දේ ස්ලිපර්ස් ආයතනය සන්දේ ස්ලිපර්ස් ප්‍රයිවට් ලිමිටඩ් නමින් දියුණු කරගන්න පුළුවන් වුණා. ඉතින් මං ආරාධනා කරනවා මං වගේ පුංචියට පටන් අරගෙන ඔයගොල්ලෝ ඔයාලගේ ස්වයං රැකියාව දියුණු කරලා ලංකාවේ ප්‍රසිද්ධ නමක් හදාගන්න. ඉතින් මතක තියාගන්න ඔයාලා දුප්පත් වෙලා ඉන්නේ ඔයාලගේ වැරැද්දකට නෙවෙයි. හැබැයි ඔයාලා දුප්පතෙක් විදියට මැරලා යන්නේ ඔයාලගේ වැරැද්දෙන්. ඒක නිසා ජීවිතේ දිනන්න පාවාන් නිෂ්පාදනය කරලා තියන්න. බය වෙන්න එපා, කවදාවත් නරක වෙන්නේ නැති ප්‍රොඩක්ට් එකක් තමයි මේක. ඉල්ලුම අඩු වෙන්නේ නෑ. අර මම හදලා තියෙනවා වගේ ලස්සනට සෙරෙප්පු හදන්න හොඳ ව්‍යවසායකයෙක් වෙලා ජීවිතේ ජය ගන්න. ඉතින් ඔයාලට සුබ දවසක්. ආයුබෝවන්.